1MTV YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න 1MTV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ They Call Him Oji කියන චිත්‍රපටය ගැන. ඉතින් මේ චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ සුජිත්. චිත්‍රපටය සඳහා IMDb 10න් 6.0ක අගයක් ලැබිලා තියෙනවා. මේ චිත්‍රපටය සඳහා ප්‍රධාන නළුවා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ පවන් කල්යාන්. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන නිළිය විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ ප්‍රියංකා අරුල් මොහන්. මීට අමතරව ප්‍රකාශ් රාජ්, එම්රාන් හෂ්මි, අභිමන්‍යු සිං සහ ශාම් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. ඉතින් මේ චිත්‍රපටය අයත් වෙන්නේ ඇක්ෂන්, ක්‍රයිම්, ත්‍රිලර් කියන කැටගරීස් වලට. චිත්‍රපටයේ තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2025 ඔක්තෝබර් 23 වෙනිදා. පවන් කල්යාන්ගේ සහ ප්‍රියංකා අරුල් මොහන්ගේ අතිදක්ෂ රංගනයක් ඔයාලට මේ චිත්‍රපටයෙන් බලා ගන්න පුළුවන්. චිත්‍රපටය බලන්න කැමති ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන එක. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. 1MTV YouTube channel එකෙන් action, crime, thriller, romantic, comedy, fantasy, horror, mystery වගේ කැටගරීස් වලින් චිත්‍රපට බලන්න පුළුවන්. ඉතින් ඔයාලා කැමති කැටගරි එක තෝරගෙන කැමති විදිහට චිත්‍රපට බලන්න. තවමත් ඔයා 1MTV subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා නොටිෆිකේෂන් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. 1MTV channel එකෙන් හැමදාම වගේ චිත්‍රපට බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම අපි ගේන මේ වීඩියෝස් හැකිතාක් ෂෙයා කරන්න. ඉතින් තවත් මේ වගේම ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. මම තාරකා. බයි.